හලෝ මචන්ලා, මං අද පාඩම් කරන්න කියලා ආයේ පොත අතට ගත්තම මචං පොත හදපු එකාගේ අම්මව මතක් වෙනවා. මේවා අපිට වැදගත්ද කියපන්කො. ඉතින් කොච්චර කොච්චර පාඩම් කරත් මොලේට යන්නෙත් නෑ. මේවා ලියලා කිසි තේරුමකුත් නෑ, අනාගතයට වැඩකුත් නෑ. මොනාට බං මේවා වික්කලා දාපන් ගණින් බාන සිංහල සිංහල බලපන්. මේ ගුත්තිලේ දැනගෙන අපිට පාන්ද කියපන්කො. මෙව්වා මෙව්වා දැනගත්තා කියලා මොන හුත්තක්ද මන් දන්නේ නෑ බං. අයියෝ බුද්ධ ධර්මේ අල්ලලාවත් නෑ. මූ ගැන දැනගත්තා කියලා මොනා කරගන්නද? සි අයියෝ අයියෝ, ඒ මදි වල සිටියන් තියෙනවා මේ පැත්තේ. බලපල්ලා මේවා මකුණු කරා කියලා මේවා බලන් උඹලා සීයලා ගෙදරට එන්නද? අයියෝ මන් දන්නේ නෑ බං. මේ බලපල්ලකො විචාර තියෙනවා ඒ ඇස්සේ තේරෙන්නේ නෑ හුත්තෝ මොනා කරන්නද අයියෝ. හලෝ මචන්ලා, මං අද පාඩම් කරන්න කියලා ආයේ පොත අතට ගත්තම මචං පොත හදපු එකාගේ අම්මව මතක් වෙනවා. මේවා අපිට වැදගත්ද කියපන්කො. ඉතින් කොච්චර කොච්චර පාඩම් කරත් මොලේට යන්නෙත් නෑ. මේවා ලියලා කිසි තේරුමකුත් නෑ, අනාගතයට වැඩකුත් නෑ. මොනාට බං මේවා වික්කලා දාපන් ගණින් බාන සිංහල සිංහල බලපන්. මේ ගුත්තිලේ දැනගෙන අපිට පාන්ද කියපන්කො. මෙව්වා මෙව්වා දැනගත්තා කියලා මොන හුත්තක්ද මන් දන්නේ නෑ බං. අයියෝ බුද්ධ ධර්මේ අල්ලලාවත් නෑ. මූ ගැන දැනගත්තා කියලා මොනා කරගන්නද? සි අයියෝ අයියෝ, ඒ මදි වල සිටියන් තියෙනවා මේ පැත්තේ. බලපල්ලා මේවා මකුණු කරා කියලා මේවා බලන් උඹලා සීයලා ගෙදරට එන්නද? අයියෝ මන් දන්නේ නෑ බං. මේ බලපල්ලකො විචාර තියෙනවා ඒ ඇස්සේ තේරෙන්නේ නෑ හුත්තෝ මොනා කරන්නද අයියෝ.